අද වීඩියෝකින් කතා කරමු අපේ ෆෝන් එකේ තියෙන WhatsApp account එකට අමතරව තවත් WhatsApp account එකක් හොර WhatsApp account එකක් හදාගන්නේ කොහොමද කියලා. Around the World Channel. සිංහල ටෙක් ෂෝ එකට Around the World YouTube channel එකේ වීඩියෝස් බලන මගේ යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයා මේක තුලන්නේ WhatsApp tricks සමගින් ගෙනෙන තවත් එක් වීඩියෝ එකක්. ඔන්න යාළුවනේ සුපුරුදු පරිදි අද දවසේ මම mobile tricks ගැන වීඩියෝ එකක් කරන්න හිතුවා. ඉතින් අද මම කරන්නේ WhatsApp ගැන WhatsApp trick එකක්. ඔයාගේ ෆෝන් එකේ දැනට තියෙන WhatsApp account එකට අමතරව තවත් WhatsApp account එකක් කොහොමද හදාගන්නේ? මේක ඇත්තටම හොර WhatsApp account එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ දැනට ඔයා පාවිච්චි කරන ඔයාගාව තියෙන ඕනම smartphone එකක්, Nokia phone එකක්, Huawei phone එකක්, එතකොට Samsung phone එකක්, මේ ඕනම වර්ගයක ඕනම මාදිරිගේ ෆෝන් එකකට ඔයා පාවිච්චි කරන WhatsApp account එකට අමතරව තවත් WhatsApp account එකක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් අපි හැමෝම දන්නවා ගොඩක් ස්මාර්ට් දුරකථනවල තියෙනවා dual sim පහසුකම. ඉතින් මේ dual sim පහසුකම තිබ්බට අපිට ගොඩක් වෙලාවට එකම එක WhatsApp account එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේව dual sim නැති, dual sim තියෙන හෝ නැති ඕනම ෆෝන් එකකට තවත් WhatsApp account එකක් අපිට හදාගන්න පුළුවන්. සුපිරිම අවස්ථාවක්, සුපිරිම ක්‍රමයක්, සුපිරිම ට්‍රික් එකක් ගැන තමයි අද මම වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දෙන්න සූදානම් වෙන්නේ. ඉතින් ඒක මම තවත් දෙයක් වගේ ඉල්ලනවා මේ ට්‍රික් එක ඔයා වැරදි දෙයකට, ඒ කියන්නේ තවත් එක්කෙනෙක් අපහසුතාවයකට පත් වෙන විදිහට මේ දේ පාවිච්චි කරන්න එපා. ඔයාගේ අවශ්‍යතාවයකට, ඔයාගේ හදිස්සි අවශ්‍යතාවයකට, එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාර දෙයකට වගේ ඒ වගේ වැඩකට, ඒ වගේ වැදගත් දෙයකට මේ ට්‍රික් එක පාවිච්චි කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ මතක් කිරීමත් එක්කම අපි බලමු මේ සුපිරි ට්‍රික් එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒක මතක් කරනවා මම මේ වගේ වීඩියෝස් තවත් පල්ලෙහා කරලා තිනවා, තවත් මොබයිල් ට්‍රික්ස් ගැන වීඩියෝස් කරලා තිනවා, e-money ගැන වීඩියෝස් කරලා තිනවා, මොබයිල් ඩේටා ගැන වීඩියෝස් කරලා තිනවා. මේ හැම වීඩියෝ එකම ඔයාලට පල්ලෙහා මගේ වීඩියෝස් ලිස්ට් එකට, ප්ලේලිස්ට් එකට ගිහලා බලන්න පුළුවන්. මේ වීඩියෝස් බලන්න නැත්නම් ඔයා දැම්ම ගිහලා බලන්න. ඉතින් ඒක මතක් කරනවා මගේ channel එකට අලුත් ආරන channel එක subscribe කරලා පහළ තියෙන bell notification එක click කරලා තියාගන්න. එහෙම කරොත් ඔයාලට මම දාන වීඩියෝස් ඔයාගේ ළඟටම ඉක්මනට ගෙන්න ගන්න පුළුවන් වෙනවා. හරියට මේත් එක්ක මට තව දෙයක් මතක් කරන් තියෙනවා. අපි මේ විදිහට පටන් ගන්න තියෙනවා WhatsApp group එකක්, ඒ වගේම Facebook group එකක්, Facebook page එකක්. ඉතින් මේ social media ක්‍රම තුන හරහා ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාගේ තියෙන ප්‍රශ්න ගැටලු, ඔයාලට වීඩියෝස් වල තිබ්බම හරි යම් දෙයක් කතා කරන්න තියෙනවා නම් ඒ හැමදේම කතා කරන්න පුළුවන් අවස්ථාවක් දැන් ඔයාලට ලැබිලා තියෙනවා මගේ channel එක හරහා. පහළ description එකේ links දාලා තියෙනවා. ඔයාලට ඒ links වලින් ගිහලා සම්බන්ධ වෙන්න පුළුවන්. අපිත් එක්ක තියෙන ඔයාගේ ප්‍රශ්න කතා කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි බලමු අද මේ සුපිරි ට්‍රික් එක කොහොමද කරගන්නේ කියලා. ඔය වීඩියෝ එක ඉවරකම් බලන්න, වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න. ඉතින් ඔයාලට එහෙම බැලුවොත් ඔයාලට මේ වැඩි හරියටම කරගන්න පුළුවන්. right යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපේ channel එකට ඔයා අලුත් යාළුවෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම අපි දාන වීඩියෝස් මග නොහැර ඔයා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් ඊට එහා පැත්තෙන් මතුවන bell button එක click කරන්න. හරි යාළුවනේ අපි එනම් බලමු වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඔයා මුලින්ම යන Play Store එකට. Play Store එකට ගිහිල්ලා මෙන්න මේ app එක ඔයා search කරගන්න. මෙන්න මේ නම තිරේ දිස්සන වෙන මේ නම ඔයා search කරගන්න. පහළ description එකේ මම link එක දාලා දිනවා. ඔයාලා link එකෙන් ගිහිල්ලා app එක ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ මේ app එක install කරලා නැහැ. මම මේක install කරලා settings ටික හදාගන්න ඉතින් මේ විදිහට ඔයාලට පෙන්නන්නම්. ඔයා මුලින් මේක install දෙන්න. චුට්ටක් වෙලා යන හින්දා මම වීඩියෝ එක fast forward කරනවා. යාළුවනේ මේ app එක MB 14ක app එකක්, පොඩි app එකක්. ඉතින් යාළුවනේ app එක download වෙලා install වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාට මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් open දෙන්න. මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මේ වගේ allow message එකක් අහයි. ඔයා මෙතනින් මේක අනිවාර්යෙන් allow කරගන්න. ඊට පස්සේ ඔයාටකින් permission ඉල්ලයි ඔයාගේ ෆෝන් එකට. ඉතින් ඔයා මේ විදිහට permission ඉල්ලුවොත් ඔයා මෙතන ඔයා මේ විදිහට settings වලට ගිහිල්ලා app එක මෙතනින් මම select කරගෙන මේ විදිහට permission ඉල්ලන තැන මේ විදිහට මම මේක open කරගන්නවා. ඔය අනිවාර්යයෙන්ම application ටික close කරන්න. permission එක on කරාට පස්සේ නැවතත් ඔයා open කරගන්න. ඉතින් app එක ඇතුළට ආවට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන app එකේ ඇතුළට ආපු ගමන් තියෙන interface එක. මෙතන තියෙනවා හොඳට බලන්න plugin කියලා තියෙනවා. ආ යට තියෙනවා clone app කියලා. ඔයාලට මේ වෙලාවේ අවශ්‍ය කරන්නේ තවත් WhatsApp app එකක් ඔයාගේ phone එකට දාගන්න.
ඉතින් ඒ විදිහට තවත් පුළුවන් Messenger පුළුවන් Facebook පුළුවන් අපිට කැමති app එකක් මේ විදිහට තව app එකක් phone එකට දාගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ අපිට WhatsApp phone හින්දා අපි මෙතනින් WhatsApp app එක අපි add කරගමු. මෙතනින් ඔයා මෙතන මේ WhatsApp app එක උඩ මේ විදිහට click කරාට පස්සේ මේක cloning වෙනවා. ඉතින් මේ විදිහට මේ interface එකක් එනවා මේ WhatsApp opening කියලා opening the app කියලා මේ විදිහට shortcut එකක් ඔයාගේ phone එකට හදා ගන්නවා තවත්. ඉතින් ඔයා හොඳට බලන්න මෙතන welcome to WhatsApp කියලා තියෙනවා. මෙතනින් මේ තියෙන්නේ අලුත් WhatsApp එක. ඒ කියන්නේ අපේ තියෙන WhatsApp chat එකට අමතරව අලුතෙන් අපි phone එකට හදාගන්න WhatsApp app එක. ඉතින් මම ඔයාලට මෙතනින් පොඩ්ඩක් back ගිහිලා පෙන්නන්නම් මගේ දැනට මං ගාව තියෙන WhatsApp chat එක. ඉතින් මේ තියෙන්නේ දැනට මගේ තියෙන WhatsApp chat එක. ඔයා හොඳට බලන් ඉන්න. මේක තමයි දැනට මගේ තියෙන WhatsApp account එක. මම මේ විදිහට back කරලා ආයි පෙන්නන්නම්. මේ තියෙන්නේ මම අලුතෙන් app එක හරහා clone කරගන්න අලුත් WhatsApp එක. මගේ අලුත් WhatsApp chat එක. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙතනින් add and continue දීලා අපි normal අපි WhatsApp එකක් install කරනකොට ඒ යන විදිහටම තමයි මේකෙත් වෙන්නේ. මෙතන add and continue දීලා අපි අලුත් number එකක් තවත් අලුත් WhatsApp account එකක් අපේ phone එකට මේ විදිහට active කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයා ඔයාගේ තියෙන තව number එකක් දීලා තව number එකක් මෙතනින් active කරගෙන ඔයාලට පුළුවන් තවත් account එකක් ඔයාගේ phone එකට හදාගන්න. ඉතින් මම මෙතනින් number එකක් දීලා මේ account එක active කරගන්නවා. ඉතින් මේ විදිහට number එක මම dial කරගෙන මේ විදිහට මම next දෙනවා. next දුන්නට පස්සේ සුපුරුදු විදිහට අපි normal WhatsApp install කරන විදිහට මේ වගේ message ටික අහනවා. phone එකට code එකක් එයි. ඔයාගේ SIM එක තියෙන phone එකට code එකක් එනවා. ඊට පස්සේ ඔයා code එක active කරගන්න මෙතනින්. ඉතින් යාළුවනේ මගේ phone එකට code එක ආවා. මම මේ විදිහට code එක මෙතනින් active කරගන්නවා. code එක enter කරලා මේක active කරගන්නවා. ඔයාලට පේනවා මෙතනින් verifying වෙනවා. ඉතින් සුපුරුදු විදිහටම අපේ තියෙන මේ allow කරන්න එන notification messages එනවා. ඉතින් මේවා continue කරගන්න ඔයා. මේ විදිහට photo allow කරගන්න අහනවා. මෙතන මේකත් allow කරගන්න. මේ වගේ permission සමහර වෙලාවට ඉල්ලුවොත් ආයි phone එකෙන් permission එකක් දෙන්න. ඉතින් සුපුරුදු WhatsApp app install කරනකොට වගේම මෙතන photo එක ඉල්ලන් තැනට එනවා. මෙතන දීලා ඔයාගේ නම දීලා ඔයා මෙතනින් ඉදිරියට යන්න. මම මේ විදිහට next කරගන්නවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් සුපුරුදුම WhatsApp chat එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි විතර පාවිච්චි කරන අපේ WhatsApp account එක වගේම තවත් WhatsApp account එකක් තමයි මේක. ඒ වගේම ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් මෙතනින් chat status calls මේ වගේ බලා ගන්න පුළුවන්. numbers දෙකක් ඔයාලට use කරන්න පුළුවන්. WhatsApp account දෙකක් use කරන්න පුළුවන්. ඉතින් ඔයා ඒත් කල්පනා කරයි මෙහෙම account එකක් තිබ්බට මේකෙන් chat කරන්න පුළුවන්ද calls ගන්න පුළුවන්ද කියලා මම ඔයාලට ඒකත් පෙන්නන්නම්. ඉතින් ඊට කලින් මේක phone එකට save කරගන්න ඕනේ මේ number එක. මම මේ විදිහට new WhatsApp කියලා save කරගන්නවා. new WhatsApp කියලා මේ number එක මම save කරගෙන ඊළඟට මම මගේ WhatsApp account එකෙන් මගේ original WhatsApp account එකෙන් මම හදාගත්ත මගේ දෙවෙනි WhatsApp account එකට message එකක් මේ විදිහට මම දාගන්නවා. මම ඔයාලට පෙන්නන්නම් ඒ කරන විදිය. අපි number එක search කරගමු. WhatsApp new WhatsApp කියලා තමයි මම search කරගත්තේ. මේ තියෙන්නේ මම save කරගත්ත මගේ number එක. ඉතින් මම මේ විදිහට hello කියලා message එකක් දානවා. hello කියලා මේකට message එකක් දානවා. 9:51 වෙලාව දැන් තමයි message එක යවුවේ. message එක ආවා. දැන් තමයි මගේ අනිත් number එකට message එක ආවේ. ඉතින් chat එක ඇතුළට ගිහලා බලමු. මේ තියෙන්නේ message එක මට ආපු. ඉතින් ඔයා දැන් දැක්කා අපේ ෆෝන් එකට කොහොමද තව WhatsApp account එකක් add කරගන්නේ. අපේ WhatsApp account එකට අමතරව තවත් හොර WhatsApp එකක් අපේ ෆෝන් එකට හදාගන්නේ. ඉතින් යාළුවෝ මේ විදිහට app එකෙන් අරගෙන WhatsApp එකේ settings ටික හදලා මේ විදිහට මම install කරන විදිහ ඔයාලට පෙන්නුවේ. මේ විදිහට message එකක් දාලා WhatsApp එක වැඩ කරනවා කියලා මේක ඔප්පු කරලා පෙන්නුවේ. ඔයා මේක විශ්වාස කරන්නේ නැති වෙයි කියලා හිතපු හින්දා. ඉතින් යාළුවෝ ඒක මම ඔයාලට තවත් දෙයක් කියන්න ඕනේ. මේ ක්‍රමයේ වැරදි දෙයකට ඔයා පාවිච්චි කරන්න එපා. වැරදි දේවල් වලට තවත් කෙනෙක් අමාරු වැටෙන විදිහේ දේවල් වලට පාවිච්චි කරන්න එපා. මම මේ ඔයාලට අත්‍යවශ්‍ය වට වැදගත් දෙයකට පාවිච්චි කරන්න අවශ්‍ය වෙයි කියලා නිසාවෙන් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් අල්ලේ මම මතක් කරනවා මම මේ වගේ වීඩියෝස් 15 තව කරලා තියෙනවා. පහල ප්ලේලිස්ට් වලට ගිහලා වාට ඒවා බලන්න පුළුවන්.
මේ වගේ WhatsApp ට්‍රික් සම්බන්ධ වීඩියෝස්, ඒ වගේ මොබයිල් ඩේටා වීඩියෝස්, ඒ වගේම e-money වීඩියෝස්. ඉතින් යන්න ඒ වගේ මතක් කරනවා මගේ channel එකට අලුත් යාළුවෝ වෙනවා නම් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell notification එක click කරලා තියාගෙන එහෙම කරොත් විතරයි මම දාන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම වෙලේම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවෝ නම් අපි තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙමින් අද මම වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්. අපේ channel එකට ඔයා අලුත් යාළුවෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම අපි දාන වීඩියෝස් මග නොහැර ඔයා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් ඊට එහා පැත්තේ මතුවන bell button එක click කරන්න.